ගුරුවරයෙක් වෙන්න සිහින දකින ඔයාට විද්‍යාපීඨ යන්න බැරි වෙලා දුකෙන් ඉන්න කෙනෙක් නම්, ඒ වගේම S3ක් තිබිලා ගුරුවරයෙක් වෙන්න ආසාවෙන් ඉන්නවා නම් මේ වීඩියෝ එක ඉවර වෙනකන් ඔයා බලන්න ඕන. ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය මගින් පවත්වනු ලබන ප්‍රාථමික අධ්‍යාපනය පිළිබඳ අධ්‍යාපනවේදී ගෞරව උපාධිය සඳහා නව බඳවා ගැනීම දැන් ආරම්භ කරලායි තියෙන්නේ. මේක ඉවර කරන ඔයාට ගුරු තරඟ විභාගයෙන් තොරවම අබිමවන ගුරු වෘත්තියට පිවිසෙන්න පුළුවන්. මේ උපාධියට අවශ්‍ය වන්නේ අපොස උසස් පෙළ විභාගයෙන් S3ක් තියෙනවා නම්. එහෙනම් මේ දැන්ම උපාධියට ලියාපදිංචි වෙන්න. රුපියල් 750ක අයදුම්පත් ගාස්තුවක් ගෙවලා මේකට ලියාපදිංචි වෙන්න පුළුවන්. හැබැයි මේකට තෝරගන්නේ ඔයාට තෝරා ගැනීමේ ලිඛිත පරීක්ෂණය සමත් වුණොත් විතරයි. ඔයා මේ විභාගයට හොඳින් මුහුණ දීලා උපාධිය සම්පූර්ණ කරගත්තොත් කිසිම ගුරු තරඟ විභාගයකින් තොරවම ගුරු වෘත්තියට පිවිසෙන්න පුළුවන්. තෝරා ගැනීමේ ලිඛිත පරීක්ෂණය තියෙන්නේ 2026 මාර්තු 6 වෙනි දින උදේ 10:30 ඉඳලා 11:30 වෙනකන්. ඔයාලට වැඩි විස්තර දැනගන්න ඕන නම් මම මේ පල්ලෙහා දාලා තියෙන ලින්ක් එකට ගිහිල්ලා ඔයාලට වැඩි විස්තර බලා ගන්න පුළුවන්. ඔයාලට තවත් මේ වගේ වැදගත් තොරතුරු බලා ගන්න ඕන නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න.